එන්ජින් එකේ ගෙරවුම, පාරේ වේගය සහ තාක්ෂණයේ සුපිරිම සංකලනය. ජපානයෙන් බිහිවුණු ලෝකයක් හොල්ලපු සුපිරි යක්ෂයා. අපි අද යකඩ හීන පස්සේ යන ලංකාවේ හැමෝම වෙනුවෙන් වෙන් වුණු ඔටෝ මාස්ටර් පීස් එකෙන් කතා කරන්න හදන්නේ Nissan GT-R super car එක ගැන. රේස් ට්‍රැක් වල ප්‍රතිවාදීන්ව අන්තයටම පරාද කරපු නිසා ලෝකය මේකට ගොඩ්සිලා කියන නම පටබැන්දා. 2007 දී R35 මාදිලියත් එක්ක GTR car ලෝකයම කන පිට හැරෙව්වා. ඒ මිල අධික ෆෙරාරි, ලැම්බෝගිනි වලටත් වඩා අඩු මිලකට ඊට වඩා වැඩි පර්ෆෝමන්ස් එකක් දීලා. ඒක සැබෑම සුපර් කාර් කිලර් කෙනෙක්. මේ ගොඩ්සිලාගේ හදවත තමයි අශ්ව බල 600කට වඩා දෙන 3.8 litres twin turbo V6 එන්ජිම. මේ හැම එන්ජිමක්ම ටකුමි කියන විශේෂ ඉංජිනේරුවන් විසින් සම්පූර්ණයෙන්ම අතින් තමයි එකලස් කරන්නේ. තප්පර 2.7කින් පැයට කිලෝමීටර් 100ක වේගයකට යන්න පුළුවන් මේක පාරේ යන්නේ හරියට ඇලිලා වගේ. හැමදාම ජයග්‍රහණය සොයා යන ගොඩ්සිලාගේ කතාව කිසිදාක අවසන් වෙන්නේ නෑ. වීඩියෝ එක ෂෙයා කරලා තවත් මේ වගේ ගැම්මක් දෙන වාහන ගැන බලන්න අපිව ෆලෝ කරන්න.